මුතු ඇටය කිව්වට දැන් මේක ගිනි ගොඩක්. අපේ අතින් විනාශ කරගන්න මහා ශාපයක්. ආපන් මේ සොබාදහමේ අවසාන හුස්ම පොද. Yeah. කලෙව කැපුවා, හලිමං කඩවල් වැහුවා, අලි ටික ගම් වැදුනම උන්ටම වෙඩි තිබ්බා, හක්ක පටස් තියලා හකු කුඩු කරලා දැම්මා. අලි පැටියෙක් මැරුණම උඹේ හිතට මොකුත් හිතුනේම නැද්ද? පරිසරය කියන්නේ අපේ අම්මා, ඒක අමතක කරපු උඹලා අමනයෝ. ගංගා ඇල දොලට විස දැම්මා, මතු පරපුරට ඉතුරු වෙන්නේ නටබුන් විතරදෝ. සිංහ රාජ්‍ය හඬනවා ශ්‍රී පාදෙත් කිලුටුයි. සුන්දර ලංකාව දැන් ප්ලාස්ටික් වලින් වැහිලයි. යා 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 මගේ රත්තරන් ලංකා ඇයි මෙහෙම වුනේ කීයා? සොබා දහම හඬනවා මිනිස්කම මිය ගිහින් නිදා. ඇත් රජුන්ගේ කඳුල ඊවේ මහ පොළොවේ ලේ පැල්ලමයි. අපේම විනාශයට අපිම පාර කපනවා දෝ. රැප් සංවර්ධන නාමයෙන් ගස් ටික බිම හෙලනවා. කොන්ක්‍රීට් වනාන්තර දවසින් දවස මෝදු වෙනවා. සත්තුන්ගේ නිවහන උදුරාගෙන උන්ව මරනවා. ගජමුතු හොයන උන්ගේ දෑත් ලේ වලින් තෙත් වෙනවා. කසල කන්දක් මැද අලි මිය දෙන දසුන බලපන්. සයුරේ දිය රළ මැද මිය ගිය මසුන් ගැන හිතපන්. අපි හුස්ම ගන්නෙත් මේ ගහ කොළ හින්දා නම් ඇයි තවමත් නිහඬව මේ විනාශය දෙස බලන් ඉන්නේ උඹ? හෙට දවසේ පුතෙක් අහයි අලියෙක් කියන්නේ කාටද? ලස්සන ලංකාවක් තිබුණා කියන්නේ ඇත්තද? උත්තරයක් දෙන්න. උඹට ඉතිරි වෙයිද? තවමත් පරක්කු නෑ. මේ පොළොව රැකගනින්. අලි ඇතුන් රැකගනින්. පරිසරය කියන්නේ උඹේ ජීවිතයයි. සුන්දර ලංකාව ආයෙත් හදමු, රැකගමු. යා.